දෙවියන් වහන්සේ සුදාත්මයන් වහන්සේ සහ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කවුද මා යාක්ෂා කළ යුත්තේ කාටද දෙවියන් වහන්සේ කියන්නේ කවුද සුදාත්මයන් වහන්සේ යේසුස් වහන්සේ කියන්නේ කවුද ඔයාලා මේක බයිබලෙන් බැලුවොත් ඔයාලට තේරෙනවා යොහන් 1:1 කියනවා පටන් ගෙන් මෙහිදී වාක්‍යානෝ සිටිසේක වාක්‍යානෝ දෙවියන් වහන්සේ හා සමග සිටිසේක වාක්‍යානෝ දෙවියන් වහන්සේව සිටිසේක මෙතනදී ඔයාලා පළවෙනි පාරදී කියවම හරි කිසිම දෙයක් දෙන්නේ නැතුව ඔය ස්ක්‍රීන් එකේ ඉස්සරහින් ඉඳන් බලන් ඉනවාට පටන් ගෙන් මෙහිදී වාක්‍යානෝ සිටිසේක ඒ කියන්නේ පටන් ගෙන් මෙහිදී වාක්‍යානෝ සිටියා වාක්‍යානෝ කියන්නේ වර්ඩ් එක වාක්‍යානෝ සිටියා පටන් ගෙන් මෙහි වාක්‍යානෝ දෙවියන් වහන්සේත් එක්ක තමයි හිටියේ මේක යොහන් ලියන්නේ වාක්‍යානෝ දෙවියන් වහන්සේත් එක්ක හිටියා වාක්‍යානෝ තමයි පළවෙනිම හිටියේ වාක්‍යානෝ තමයි මාංශවත් වී අපාතරට ආවේ අපිට ආලෝකය උනේ මේ වාක්‍යනෝ කවුද කියලා කිව්වද යේසුස් වහන්සේ මම මෙහෙම කියන යේසුස් වහන්සේ සිටිසේක යේසුස් වහන්සේ හා සමග දෙවියන් වහන්සේ සිටිසේක වාක්‍යනෝ දෙවියන් වහන්සේ ව සිටිසේක යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ ව සිටිසේක මෙන්න විදිහකින් කියනවා නම් වාක්‍යනෝ කියන්නේ යේසුස් වහන්සේට යේසුස් වහන්සේත් එක්ක දෙවියන් වහන්සේ හිටියා මෙන්න විදිහ කියනවා නම් ඒ යේසුස් වහන්සේ තමයි දෙවියන් වහන්සේ ඒ දෙවියන් වහන්සේ තමයි යේසුස් වහන්සේ හැබැයි මේ දෙන්නට දෙකක් වෙන්න පුළුවන්. ඔයාලා දන්නවද ඔයා නමස්කාර කරන දෙවියන් වහන්සේ නැත්නම් ඔයා ප්‍රශංසා කරන ඔයා ආක්ෂා කරන දෙවියන් වහන්සේ මොන වගේද කියලා. ඒ දෙවියන් වහන්සේට පුළුවන් තුනකට බෙදෙන්න. මම මෙතනදී දෙන්නෙක්ව විතර ඔයාලට මම ඉන්ට්‍රොඩියුස් කරේ. හැබැයි තුන්වෙනි කෙනා එනවා උප්පත්ති පොතේ 1:2 ඉඳන් ඔයාලට ඔයාලා දැනගන්න පුළුවන් උප්පත්ති පොතේ 1:2 එයා එනවා. පොළව වනාහි පාළුව හිස්ව තිබුණා. ගැඹුරු පිට අන්ධකාරයේ විය දෙවියන් වහන්සේගේ ආත්මය ජලමතුෙහි හැසිරෙමින් සිටිසේක. මෙතනදී කියනවා නම් දෙවියන් වහන්සේගේ ආත්මය දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ. මෙතනදී බලන්න ඕන දෙයක් තමයි මේ තුන් දෙනාම එක්කෙනෙක්. වෙන විදිහකින් කියනවා නම් ඔයාට ආත්මය තියෙනවා, ප්‍රාණය තියෙනවා, ශරීරය තියෙනවා. වෙන විදිහකින් කියනවා නම් මේ බොඩි එකක් ඇතුළේ තමයි මේ තන ආත්මේ ප්‍රාණය ශරීරය තියෙන්නේ. ඒක නිසා මෙයාලට පුළුවන් නැත්නම් අපේ දෙවියන් වහන්සේට පුළුවන් තුනකට වෙන් වෙන්න, තුනකට ස්ප්ලිට් වෙන්න පුළුවන්. එයාට පුළුවන් එයාගේ ඇතුළේම ඇවිල්ලා එයාට කතා කරන්න. ඒ වගේ දෙවියන් වහන්සේ කෙනෙක් තමයි අපි අදහන්නේ. වෙන විදිහකින් කියනවා නම් එයාට පුළුවන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ වගේ වෙන්න. එයාට පුළුවන් සුදාපෙන වහන්සේ වගේ වෙන්න. හැබැයි දෙවියන් වහන්සේ, එකම දෙවියන් වහන්සේ. ඒක නිසා මේ මම කතා කරන දේ ඔයාලගේ ඔළුවෙන් දැන් අපිට තියෙන මේ ඔළුවෙන් හිතන්න ගියොත් ඒක හිතලා ඉවර කරන්න බෑ. එක දෙයක් තමයි හිතාගන්න ඕනේ මේ තුන් එක්කෙනා එක්කෙනෙක් හැබැයි තුන් ආකාරයකට ක්‍රියා කරන්න පුළුවන් දෙවියන් වහන්සේ තමයි එක දෙවියන් වහන්සේ හැබැයි තුන් දෙනෙක් වෙන්න පුළුවන් මෙතන වලට තේරුණා ඇති කියලා. ඇයි? එතකොට ඊළඟ එක තමයි මම කාටද යාක්ෂා කරන්න ඕනේ? මම යාක්ෂා කර යුත්තේ කාටද? ඔයා කාට යාක්ෂා කරත් දෙවියන් වහන්සේටම යාක්ෂා කරනවා. සුදමෙන් වහන්සේට යාක්ෂා කරත්, ඔයා යේසුස් වහන්සේට යාක්ෂා කරත්, ඔයා දෙවියන් වහන්සේට යාක්ෂා කරත් එකම කෙනාට තමයි යාක්ෂා වෙස වෙන්නේ. වෙන විදිහකින් කියනවනම් යාක්ෂාව කියන්නේ අපි කතා කරනකොට යාක්ෂාව කියන්නේ සම්බන්ධතාවයක් නැත්නම් කනෙක්ෂන් එක. දෙවියන් වහන්සේ සමග යාක්ෂාව කියන්නේ. නමස්කාරය සහ ප්‍රශංසාව කියන්නේ එකක් වෙන එක. ප්‍රශංසාව සහ නමස්කාරය කියන්නේ දෙවියන් වහන්සේ ඔසවන අපි ප්‍රශංසා කරනව දෙවියන් වහන්සේ. අපි නමස්කාර කරනව දෙවියන් වහන්සේ. ඒක තමයි ප්‍රශංසාව සහ නමස්කාරය. යාක්ෂාව කියන්නේ දෙවියන් වහන්සේ හා සම්බන්ධ වෙන්නට හැකියාව තිබෙන දෙවියන් වහන්සේ හා සම්බන්ධ වෙන්න එක මාධ්‍යයක්, මීඩියා එකක් වගේ. ඒක නිසා ඇත්තටම දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙනකොට ඔයා සාමාන්‍යයෙන් කාත් එක්ක හරි ෆෝන් එකකින් කතා කරනකොට ඔයාට ඔයා කතා කරද්දී ඔයාගේ වොයිස් එක යට ඇහෙනවා වගේම එයාගේ වොයිස් එකත් ඔයාට ඇහෙනවා නැත්නම් එතන කිසිම කන්වර්සේෂන් එකක් නැහැ. එතන කිසිම කතා බහක් නැහැ. හැබැයි ගොඩක් දුරට කට්ටියට වෙලා තියෙන්නේ දෙවියන් වහන්සේගේ වොයිස් එක ඇහෙන්නේ. සමහර කට්ටිය හිතනවා මේක දෙවියන් වහන්සේගේ වොයිස් එක කියලා තමන්ගේ ආකල්පයට රැවටෙනවා. මේක මම ඔයාලට පස්සේ දවසක කියන්නම්. දෙවියන් වහන්සේගේ හඬ අපිට අහන්න පුළුවන්. දෙවියන් වහන්සේගේ නැත්නම් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සුදමෙන් වහන්සේගේ හඬ අපිට ඇහෙනවා. අපිට අහන්න පුළුවන්. වෙන විදිහකින් කියනවා නම් ඔයා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ වදාගත්ත දවසේ පටන් ඔයාගේ ස්පිරිට් එක මලවුන්ගේ නැත්නම් ඒ මැරිලා තිබ්බ ඒ ආත්මේ නැගිටින නිසා යේසුස් වහන්සේ වර කතා කරන්න ගන්නවා. ඔයා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ වෙන අදහංගන ඉන්නවා නම් දැනටමත් යේසුස් වහන්සේ වර කතා කරනවා. ප්‍රශ්නේ තියෙන්නේ අපිට තියෙන හඬවල් තුනක්. එක තමයි අපේ හඬ secular කියලා කියන එක. يعني අපේ මානසිකත්වයේ හඬ, මානසික හඬ සහ යක්ෂයාගේ හඬ, ඒ වගේම දෙවියන් වහන්සේගේ හඬ, යේසුස් වහන්සේගේ, ශ්‍රාවකයන් වහන්සේගේ හඬ. මේ තුන වෙන් කරගන්න මම ඔයාලට පස්සේ වෙන දවසක ඔයාලට කතා කරන්න උත්සාහ කරනවා. යේසුස් වහන්සේගේ හඬ අහන්න. අන්න එතකොට තමයි ප්‍රයය එකක් වෙන්නේ. ගොඩක් කටි මගෙන් අහනවා ප්‍රයය එක කොහොමද කරන්නේ? ප්‍රයය කියන එක මම කොහොමද කරන්න ඕනේ? ප්‍රයය මම දන්නේ කොහොමද යක්ෂා කරන්න ඕනේ කියලා. ඔයා යක්ෂා කරන්න දන්නේ නැත්නම් ප්‍රශංසා පෝස් එකකට එන්න නැත්නම් ප්‍රශංසා කරන විදිහකට එන්න. ඔයා ප්‍රශංසා කරද්දි දණින් වැටිලා අද්දේ කොසලව යාක්ෂා කරනකට ස්වාමිනී විශාලත්වයේ දේවනාසික විශාලත්වයේ මේ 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 මන්දා කිනි ග්‍රහලෝක මේ පෘථුවියටත් වඩා විශාල වූ දෙවියන් වහන්සේ ඔයා ඔළුවෙන් චුට්ටක් හිතන්න. චුට්ටක් හිතලා බලන්න. එතකොට ඔයාගේ මනසට එයි වව් මේක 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 අන්න ඒ එන මනසට වචන එන ඒ දේවල් ඔයා කටින් ප්‍රකාශ කරන. අන්න එතකොට ප්‍රශංසාවක් වෙනවා. නමස්කාරයක් වෙනවා. ඒක නිසා ඔයා කාට යාක්ෂා කරත් ඒක එස වෙන්නේ දෙවියන් වහන්සේට. ඔයා යේසුස් වහන්සේට යාක්ෂා කරත් එකයි. දෙවියන් වහන්සේට යාක්ෂා කරත් එකයි. ශ්‍රාවකයන් වහන්සේට යාක්ෂා කරත් එකයි.